සුබම සුබ නත්තලක් වේවා කියලා අදත් ඔයාලා හැමෝම යසීස YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං හිතුවා නත්තල් දවස වෙනුවෙන් ඕගොල්ලන්ට gift එකක් දෙන්න ඕනි කියලා. ගොඩක් අය මගෙන් comment කරලා suggest කරලා තිබුණා, ගොඩක් අට ඉල්ලලා තිබ්බා මේ driving simulator ශ්‍රී ලංකා අලුත් update එකේ Leyland bus එකට bus skin එකක් දෙන්න කියලා. ඉතින් අද මං ඕගොල්ලන්ට Christmas දවස වෙනුවෙන් gift එකක් විදිහට දම්රජන bus එක ඕගොල්ලෝ හැමෝටම ලබා දෙනවා. ඉතින් මේක මං කියන්න ඕන Christmas දවසේ දෙන්න ඕනි හින්දා මං හදිසියට හැදුවේ නිසා හැම දෙයක්ම මේකට add වෙලා නැහැ. ගොඩක් යම් කිසි අඩුපාඩු තියෙන්න පුළුවන්. ඉතින් මම ෆුල් ස්කින් එක හදලා ඕගොල්ලන්ට ඉස්සරහට ළඟදිම ලබා දෙන්නම්. ඉතින් මේ දම් රජින බස්කින් එක ක්‍රිස්මස් දවස වෙනුවෙන් ඕගොල්ලන්ට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ස්කින් එක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක මම පින් කරලා තියෙන කමෙන්ට් එකේ දාලා තිනවා. ඒකෙන් ඕගොල්ලන්ට ලේසියෙන්ම ෆ්‍රී මේක ඩවුන්ලෝඩ් කරලා සාමාන්‍ය විදිහටම ගරාජ් එකට ගිහිල්ලා ඇඩ්ලිවර් කියන එක දාලා මේ ස්කින් එක ඕගොල්ලන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි යසීස YouTube channel එකෙන් ක්‍රිස්මස් දවසට ඕගොල්ලන්ට දෙන Driving Simulator Sri Lanka, Dumb Regina, Buskin, Nigga.